මේ වීඩියෝ එකේ මම කියලා දෙන්නේ කොහොමද අපි අපේ predictions machine learning predictions ඒ කියන්නේ front end එකෙන් input එක දීලා front end එකෙන්ම output එක ගන්න විදිහ. දැන් මම ඉන්නේ main.py file එකේ. ඒකේ පල්ලෙහාට ගියොත් ඔයාලට පේනවා අපි මෙන්න මෙතනදී තමයි output එකක් ගන්නෙ JSONify dataset විදිහට. එහෙමනම් මුලින්ම අපි මෙතන අපි දැන් predict එකට post එකකුත් දීලා තිනවා get එකකුත් දීලා තියෙනවා. ඒකන ස්ලෑෂ් ප්‍රඩික් ගිහිල් අපි ගෙට් එකකින් ගියොත් අපිට රිසල්ට එකට ඩිස්පේ වෙන්න මෙන මේ හායි කියන එක. අපි ෆ්ලාස් රන්නයක් ගහල් බලමු. ඔයාලට පේනවා මෙතන ස්ලෑෂ් ප්‍රඩික් ගිහම තියන්නේ හායි කියන එක. දැන් මට ඕනේ මෙන්න මේ රිසල්ට එක වෙනුවට මුලින්ම එන්න ඕනේ එකන ඉන්පුට් කරන්න ඉමේජ් එක. ඒක මම මෙහෙම කරන්න. මේක කෙලින්ම මෙහෙම අයින් කරලා මට පුළුවන් මෙතන HTML එකක් ගන්න. h1 ml prediction portal enter an image. දැන් මේක සේව් කරලා අපිට පුළුවන් මේ විදිහට රීෆ්‍රෙෂ් කරන්න. ඔයාලට පේනවා machine learning prediction portal enter an image කියලා HTML එක වැටලා තියෙනවා. එහෙමනම් අපිට මෙතන පොඩි ෆෝම් එකක් දෙන්න පුළුවන් මේ විදිහට. මෙතන break එකක් දාලා මෙතන form ඊට පස්සේ form එක අපිට attributes ටික දෙන්න පුළුවන්. method එක යනවා post විදිහට. ඊට පස්සේ encryption type enctypy. මොකද මේක අපි සර්වර් එකකින් ඉන්නේ. එතකොට multi part form data. මොකද මෙතන image එකක් තමයි අපි දාන්න හදන්නේ. එතකොට input type එක එනවා file. ඒ වගේම name එක තමයි ඔයාලා දන්නවා අපි මෙතන variable එකට ගන්න file කියන variable එක. මෙන්න මේ file variable එක. එතකොට මෙතන file කියන එක දාලා තියෙන්නේ. එහෙමනම් ඊට පස්සේ input type එකක් දෙනවා submit button එක. එතකොට submit. ඊට පස්සේ /form කියන එක තියෙනවා. මම මේ පොඩ්ඩක් ලස්සන කරගන්න මේක මෙහාට දාගන්න. දැන් අපි save කරොත් ඔයාලට පේන්නේ මේක පොඩ්ඩක් refresh වෙනවා. refresh වෙලා අපි දැන් යමු එතකොට අපේ Chrome එකට ගිහිල්ලා මේක refresh කළොත් ඔයාලට පේනවා choose file submit කියන බටන් දෙක ඇවිල්ලා තියෙනවා. මෙතන choose file click කරාම ඔයාලට පේනවා මේ විදිහට අපිට පින්තූර select කරගන්න පුළුවන් input box එකක් හම්බ වෙනවා message box එකට. හරි එහෙමනම් දැන් අපි ඊට පස්සේ එන result එකත් මෙතන display කරන්න ඕනේ. ඒක කරන්න අපිට පුළුවන් මෙන්න මෙතන return JSONify data කියලා දෙනවනේ අපේ predict method එකේ predict function එකේ යටතේ. එහෙමනම් දැන් අපිට කරන්න තියෙන්නේ මෙතන return එකක් දෙන්න. මේක අයින් කරලා return එකට දෙන්න පුළුවන් ml prediction result එක. මෙතන h1 කියලා දෙන්න. slash ඊට පස්සේ දෙමු මෙතන string මෙන්න මේ
සොරි මෙතන නෙමෙයි ගහන්න ඉන්නවා මේ කොපි කරගන්න කොපි අන්ඩු මේක ඉන්නවනේ මෙන්න මෙතනට මේක සොරි මෙන්න මෙතනට පේස්ට් කරන්න හරි return mail prediction result string මේ එක තනිකරම data ඔක්කොම ටික අපි string වලට convert කරගන්නවා එහෙනම් මේක save කරලා අපි බලමු front end එකේ ml input එකක් දීලා output එකක් ගන්න පුළුවන්ද කියලා. එහෙනම් මේක refresh කරලා ඉන්න මුලින්ම. හරි. choose file. pic.png number 7 තියෙන එක මම දෙනවා. හරි. එතකොට ඔයාලට පේනවා මෙතනට ෆයිල් එක අප්ලෝඩ් වෙලා තියෙන කියලා. එතකොට submit කියන එක ගිහුවාම ඔයාලට පේනවා machine learning prediction result එක prediction 7යි class name එක 7 විදිහට ඇවිල්ලා තියෙනවා. එම අපි ආයි ගියොත් back එකට ගිහලා ආයි මේක refresh කරලා ෆයිල් එකක් choose කරලා pic2.png එක දුන්නොත් ඔයාලා දන්නවා ඒකේ තියෙන්නේ number 3 submit කළොත් ඔයාලට පේනවා මේ විදිහට class name එකයි prediction එකයි front end එකේ පෙන්නලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන දැන් ඔයාලට පුළුවන් මෙතන මේ logs check කරොත් අපේ get එකයි post එකයි request යන විදිහ බලා ගන්න පුළුවන් ඔක්කොම 200 කෝඩ් එකක් යටතේ. එතකොට මෙතන ඔයාලට පුළුවන් දැන් මේ තියෙන Flask app එකනේ. මෙතන ඔයාලට ඕන විදිහට මොන හරි ලස්සනට මේ bootstrap වලින් හරි ඒ විදිහට දාගෙන ඔයාලට ඔයාලගේ front end එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මේක කරාම ඔයාලට දැන් idea එකක් තියෙනවා කොහොමද අපි machine learning model එක server එකක් දක්වා ගෙනියන්නේ. ඒ වගේම server එකේ අපිට front end request එකක් විදිහට server එකෙන් output එක ගන්න කොහොමද කියන එක. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ ආයේ හම්බ වෙමු.